වැල්ලියෝ 12 මාට දෙවන් ගෙයක් වදන්න තිබාගත්තාම බලු කුක්කරොතු පිටින් කැලේට ගෙනත් දානවා මිසක් වෙන අහවල් දෙයක් කරන්න බැහැ. කොළනියේ කාලා නම් එවුන් ගොහින් දාන්නේ පන්සලටලු. හා ඉතින් ඒකත් නොහොමිනාකමක් නෙමෙයිද? ඉඳ හිට මං පොළොන් තඩියෙක් වහන එනවා තමා. එවුන් අපිට දෂ්ට කරන්න කලින් අපි එවුන් තලා නොදැම්මොත් මොකද වෙන්නේ? කී දෙනෙක් නම් දැන් නයි පොළොන් විසෙන් මලාද? අපි අපායට, තෝ දිව්‍ය ලෝකෙට. තෝගේ මල් ටික අරන් පළ.